ලෝකෙම ජනප්‍රිය වුණු මුවාගේ හාවගේ TikTok video එක දැක්කද? මේ හාව ඇවිල්ලා කිසිම බියක් කැකක් නැතුව මුවාගේ බෙල්ලේ එල්ලිලා ආදරෙන් ඉඹිනවා. පස්සේ පිට උඩ නැගලා හිතුමතේ සෙල්ලම් කරනවා. මුවාගෙනුත් කිසිම අරියාදුවක් නෑ. ටිකක් හිතලා බලන්නකෝ. එකෙක් ලොකුයි, එකෙක් පොඩි. හැඩෙත් වෙනස්, පාටත් වෙනස්, ජීවිතත් වෙනස්. හැබැයි ඒ එක දෙයකටවත් පුළුවන් වුණේ නෑ මේ දෙන්නව වෙන් කරන්න. ඇයි එහෙනම් මිනිස්සුන්ට බැරි? අපි කෙනෙක් ආශ්‍රය කරද්දි කීයක් දේවල් හොයනවද? නම, ගම, වයස, ආගම, ජාතිය, කුලය, තරාතිරම අපිට මොනතරම් ප්‍රයෝජනයක් තියෙනවද? ඒක ඇසුරක් නෙමෙයි දරුවෝ, ගනුදෙනුවක්. සොබා දහම හැමදාමත් අපිට පාඩම් කියලා දෙනවා. ඒත් අපි ඇහුම්කන් දුන්නේ නෑ. වැඩ කෝටියක් තිබුණා. දවසකට විනාඩි 5ක් වෙන් කරගෙන ඔය සොබා දහමත් එක්ක ජීවත් වෙන්න.